හෙයා එකේ සෙටින් එකට මම පාවිච්චි කරන සීරම් එක මොකද්ද කියලා ගොඩ දෙනෙක් අහලා තිබ්බා. ඉතින් මම ඉස්සර නම් පාවිච්චි කරේ කුමාරිකා එකේ හෙයා සීරම් එකක් තියෙනවා. එන්න ඒක තමයි පාවිච්චි කරේ. මම දන්නේ නෑ හේතුව මොකද්ද කියලා. හැබැයි මම සුපර් මාකට් එකේ ඒ සීරම් එක මේ දවස් ටිකේ දැක්කේ නෑ. ඒක හින්දා මම මේ දවස්වල පාවිච්චි කරන්නේ මෙන්න මේ සන්රා එකේ රෝස්මෙරි එයාර් ග්‍රෝත් සීරම් එක. සීරම් එකක්. ඒක හින්දා මේක පාවිච්චි කරලා එළියට යන්න පුළුවන්. කිසිම කැතක් නෑ, මේක මාරම සුවඳයි. වෙලාවට එයා සෙටින් එකක් කරත් මේකෙන් බින්දු දෙකක් අරගෙන මගේ කොණ්ඩේට ටච් කරනවා. එතකොට හරිම නීට් එකට කොණ්ඩේ තියාගන්න පුළුවන්. ඒ කොණ්ඩේ යන ප්‍රශ්න තියෙනවා නම්, ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ එයාර් ග්‍රෝත් එකටත්. නාන්න පැයකට විතර කලින් මේක හොඳට මුළු ස්කැල්ප් එකේම ඇප්ලයි කරලා පැයකට විතර පස්සේ වොෂ් කරන්න. සතියට අඩුම සතියට දවස් දෙකක්වත් කරලා බලන්න ඔයගොල්ලන්ට ලොකු රිසල්ට් එකක් ගන්න පුළුවන්. එයාර් ග්‍රෝත් සීරම් එක ගන්න ඕන මම මේ දාලා තියෙන WhatsApp number එකට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා දැන්ම යවන්න.